ඉංග්‍රීසියෙන් කතා කරන්න මේ අදහස ඔයාට ගොඩාක් උදව් කරයි. හොඳට බලාගෙන ඉන්න. මං ඒ තැනට කැමති, මං ඒ සාරි එකට කැමති, මං ඒ කාර් එකට කැමති. මුලින්ම කරන්නේ මම අදහස ගන්න I අකුර එකතු කරගෙන යන්න. මම නම් I. කැමති කැමති like, L I K E. I ගාවට like එකතු කරන්න. කැමති අදහස තියෙන්නේ අග, like හැබැයි I ගාවට දාන්න ඕන. I like. මෙතන I like, I like. ඒ කියනකොට that එකතු කරනවා. ඒ තැන that place. මම ඒ තැනට කැමති. I like that place. I like that place. ඒ සාරි එක සාරිද that සාරිද? That sari. මම ඒ සාරි එකට කැමති. I like that sari. I like that sari. A car එක හරියට හරි. That car. මම ඒ කාර් එකට කැමති. I like that car. I like that car. හරි සරලයි. මම ආසයි. I like අදාළ දේ අගට. මං ඒ වොච් එකට ආසයි. I like that watch. මං ඒ ෆෝන් එකට ආසයි. I like that phone. මං ඒ ටී-ෂර්ට් එකට ආසයි. I like that t-shirt. Spoken English පන්තියේ පළමු දිනේ බලන්න නම පහළින් දාන්න. හොඳට තේරෙනවා නම් යාළුවන්ට දකින්න ෂෙයා කරගෙනත් යන්න. දිගටම ඉගෙන ගන්න යන්න රුපියල් 3000ක් විතරයි මාස තුනේ කෝස් එකට. පොත් හතරක් පිටු 600ක නිතර නිතර අහන්න ඔඩියෝ 800කුත් එනවා.